ගොවියා ගැන රචනයක් ලියද්දී අනිවාර්යයෙන්ම තියෙන්න ඕන කාරණාවක් තමයි අමුඩේ. මොකද්ද සර් අමුඩේ කියන්නේ? අමුඩේ? අමුඩේ කියලා කියන්නේ ඔය ගොවියෝ කුඹුරු වැඩවලට වගේම ඔය ගම්වල ගැමියෝ එහෙට මෙහෙට අඳින ඇඳුමක්. උඹලා ඒක දැකලා නැද්ද? සර් අපේ පැත්තේ ඔය වගේ අමුඩේ කියලා ජාතියක් නෑනේ සර් අපි දැකලා. සර් මොන වගේ එකක්ද සර් ඒ? යකෝ අමුඩේ කියලා කියන්නේ ඇඳාම මේ පිටිපස්සේ තට්ටන් දෙක එළියට පේනවා, ඉස්සරහා ලේන්සුවකින් විලි වැහෙනවා. ඕක දැකලා නැද්ද උඹලා? අනේ දැකලා නෑ සර්. තව පැහැදිලි කරන්න බැරිද සර්? දැකලා නෑනේ. මිස් දැකලත් නැද්ද අමුඩේ? අනේ නෑ සර්, මං නම් එහෙම ලොකුවට දැකලා නෑ. මේ පැතිවල ඉතින් කවුරුත් ඕවා අඳින්නේ නෑනේ. හැබැයි මං ෆොටෝස් වලින් නම් දැකලා තියෙනවා. ඕකනේ කරන්න බැරි. මිස් දැකලත් නෑනේ අමුඩේ ඉතින්. මෙන්න මේ පුටු අරන් යන්න මිස්. මං පැහැදිලි කරන්න අමුඩේ ගැන. හරි සර්, එහෙනම් අපිට පැහැදිලි කරලා දෙන්නකෝ. තවත් පැහැදිලි කර කර ඉන්න දෙයක් නෑ. මමත් ගැමියානේ. මම පෙන්නන්නම් අමුඩේ කියන්නේ මොකද්ද කියලා. මමත් පැය 24ම ඇඳගෙන ඉන්න කෙනෙක්. ඔන්න බලාගෙන ඉන්නකෝ. මේන්න බලාගෙන අමුඩේ. ඔන්න බලාගෙන. මේ මොකෝ බං මේ අමුඩේට බය වෙලා? අමුඩේට බය වෙලා නෙමෙයි සර්. සර්උත් මං වගේ අද සිවිල් පිටනේ ඇවිල්ලා තියෙන්නේ. පන්තියේ අන්තිම.